අයිබෝන් අපි දන්නවා ඔයාලා හැමෝම තරබාරුකම අඩු කරගන්න කැමතියි කියලා. ඉතින් අද අපි මේ කියන්න යන්නේ තරබාරුකම අඩු කරගන්න පුළුවන් නිවැරදි ක්‍රම 25ක් පිළිබඳව. මේ ක්‍රම නිවැරදිව අනුගමනය කළොත් ඔයාලත් පුළුවන් ලස්සන සිහින් සිරුරක් පවත්වාගෙන යන්න. ඉතින් රැඳෙන්න අද දවසේ YouTube නාලිකාවත් සමගින් අපි අද වීඩියෝ තුලින් කතා කරන්නේ තරබාරුකම අඩු කරගන්න නිවැරදි ක්‍රම 25ක් පිළිබඳව. අංක 1 අඩු මේදය තියෙන ආහාර ලබා ගැනීම. ඔයාට ඔයාගේ ශරීරයේ බර අඩු කරගන්න ඕනි නම් මේදය අඩු ආහාර ගන්න වෙනවා. ඒ වගේ ආහාර වර්ගවල මේදය අඩු වුණාට සරල කාබෝහයිඩ්‍රේට් තියෙනවා. මේ නිසා ශරීරයේ අහිතකර මේදය වෙනුවට සරල කාබෝහයිඩ්‍රේට් වලින් ශක්තිය ලබා දෙනවා. යෝගට් වගේ ආහාරවල මේදය අඩු වෙනවා. අංක 2 පෝෂණ උපදෙස් නොසලකා හරින්න එපා. ඔයාගේ ශරීරයේ බර රාත්තල් ගානකින් අඩු කරගන්න පුළුවන් විදිහේ පුරුද්දක් ගැනයි මේ අපි කියන්නේ යන්නේ. අපි බොහොමයක් දෙනා ශරීරයේ බර අඩු කරගන්න කැමති වුණාට ඒ සඳහා ලබා දෙන උපදෙස් පිළිපදින්න කැමති නැහැ. කැනේඩියානු පරීක්ෂණ කණ්ඩායමක් විසින් පුද්ගලයන් 1000කට අධික පිරිසක් යොදාගෙන කරපු පරීක්ෂණයකින් පෙනී ගිහිල්ලා තියෙන්නේ නිවැරදි පෝෂණ උපදෙස් පිළිපැඳපු පුද්ගලයන්ට තමන්ගේ ශරීරයේ බර අඩු කරගන්න වගේම කායික සෞඛ්‍ය යහපත්ව පවත්වා ගන්නත් හැකියාව ලැබිලා තියෙන බවයි. හැබැයි මේ උපදෙස් නිවැරදිව පිළිපදමු නැති අයට නම් තමන්ගේ ශරීරයේ බර අඩු කරගන්න බැරි වෙලා තියෙනවා. අංක 3 ප්‍රමාණවත් විදිහේ සුවපහසු නිින්දක් ලබා ගැනීම. වේක් ෆොරස් පරීක්ෂණ කණ්ඩායම කරපු පරීක්ෂණයකට අනුව පෙනී ගිහින් තියෙනවා දවසට පැය 5ක් හෝ ඊට අඩුවෙන් නිදාගන්නා පුද්ගලයන්ගේ උදරය නෙරා ඒම පැය 8ක් හෝ ඊට වැඩි නිින්දක් ලබා ගන්නා පුද්ගලයන්ට වඩා දෙගුණයකින් වැඩි බවයි. ඔයාට ඔයාගේ ශරීරයේ බර අඩු කරගන්න ඕන නම් පැය 6ක හෝ 7ක හොඳ නිින්දක් ලබා ගන්න ඕන වෙනවා. අංක 4 ආපන ශාලාවලින් නොමිලේ ලබා දෙන අමතර ආහාර වර්ග අඩු කරන්න. අපි හැමෝම කඩවල තියෙන කෑම ජාති කන්න කැමති. විවිධ බිස්කට්, චිප්ස් වගේ කෑම ජාති ආපන ශාලාවල ප්‍රධාන ආහාරයට අමතරව ලබා දෙනවා. මෙන්න මේ වගේ ආහාර මගින් අධික කැලරි ප්‍රමාණයක් ශරීරයට ඇතුල් වෙනවා වුණාට මේවායේ කිසිම විශේෂ පෝෂණ ගුණයක් නම් නැහැ. මේ වගේ ආහාර වැඩි වැඩියෙන් ආහාරයට ගත්තොත් ඔයාගේ ශරීරයේ බර තවත් වැඩි වෙන්න පුළුවන්. අංක 5 සෝඩා පානය කිරීම. සෝඩා වීදුරු 1-2 අතර ප්‍රමාණයක් බීමට ගන්නා පුද්ගලයෙකුගේ බර වැඩිවීමේ අවදානම 33%කින් පමණ පහළ යනවා කියලා තමයි කියලා තියෙන්නේ. සාමාන්‍යයෙන් දවසට සෝඩා කෝප 2ක් හෝ ඊට වැඩියෙන් බොන පුද්ගලයෙකුගේ ඉන ආශ්‍රිත මේද තට්ටුව වැඩිවීම මේ සෝඩා පානය නොකරන පුද්ගලයෙකුගේ මේද තට්ටුව වැඩිවීම මෙන් 5 ගුණයක් කියලා කියනවා. ගොඩක්ම පැණි රස බීම ජාති ගත්තොත් ඒවා මගින් ආහාර ගැනීමේ රුචිය වැඩි කරනවා වගේම මේ නිසා ඔයාගේ ශරීරයේ බර වැඩි වෙන්නත් පුළුවන්. සෝඩා ස්වල්පයක් ඔයා බීමට ගන්නව නම් ඔයාගේ බර අඩු කරගන්න ඉතාමත් ලේසි වෙයි. අංක 6 ආහාර වේල් අතපසු නොකිරීම. ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ ආහාර වේල් මගහැරීම මගින් බර අඩු වෙනවා කියලා. ඒත් ඇත්තම සිද්ධ වෙන්නේ ආහාර වේල් මග අරින්න ඔයාගේ බර වැඩි වෙන එකයි. විශේෂයෙන්ම ඔයා උදේ ආහාර වේල මග අරින කෙනෙක් නම් ඔයාගේ බර වැඩිවීමේ අවදානම 4-5 ගුණයකින් විතර වගේ වැඩි වෙන්න පුළුවන්. අංක 7 සෙමින් ආහාර ගන්න. ආහාර ගැනීම සඳහා වේලකට අවම වශයෙන් විනාඩි 20ක්වත් වැය කරන්න ඕනේ. අවශ්‍ය තරම් ආහාර ලැබුණ විට මොළයට පණිවිඩයක් යැවීමට අඩුම වශයෙන් විනාඩි 20ක පමණ කාලයක් ගත වෙනවා. ඔයා ආහාර ගන්නේ හෙමින් නම් ඔයාගේ ශරීරයේ බර වැඩි වෙන්නෙත් හෙමින්. හැබැයි ඔයා බොහොම ඉක්මනින් ආහාර ගන්න කෙනෙක් නම් ඔයාගේ බර වැඩි වෙන්න තියෙන හැකියාව ඊටමත් වැඩි වෙනවා. අංක 8 අධික වශයෙන් රූපවාහිනී නැරඹීමෙන් වළකින්න. අධික බර සහිත පුද්ගලයන් යොදා ගැනීමෙන් සිදු කළ පරීක්ෂණකින් පෙන්වා දීලා තියෙන දෙයක් තමයි රූපවාහිනී නරඹන කාලය වැඩි වුණොත් තරබාරු වෙන්න තියෙන හැකියාව වැඩි කියන එක. ඔයා රූපවාහිනී නරඹන කාලය 50%කින් අඩු කරොත් දවසට ශරීරයේ කැලරි 119ක් පමණ දහනය කරගන්න පුළුවන්කම තියෙනවා. මෙමගින් අවුරුද්දකට රාත්තල් 12ක පමණ බරක් අඩු කරගන්න ඔයාට පුළුවන් වෙයි. අංක 9 තනි ආහාර වේලක් ගැනීම. දැන් ලෝකයේ ජීවත් වෙන බොහොමයක් දෙනා පුරුදු වෙලා තියෙන දෙයක් තමයි පැකේජ විදිහට ආහාර ලබා ගැනීම. මේවායේ කෑම වර්ග කිහිපයක් අඩංගු වෙනවා. මේ හින්දා ආහාර ජාති කිහිපයක් එකවර කෑමට ගන්න අපි පුරුදු වෙලා ඉන්නවා. සාමාන්‍ය වේලක් ලබා ගැනීමට සාපේක්ෂව මේ වගේ විශාල ආහාර වේලක් ලබා ගැනීම නිසා වැඩි කැලරි ප්‍රමාණයක් ශරීරයට ඇතුල් වෙනවා. මෙම දෙයින් සිද්ධ වෙන්නේ ඔයාගේ ශරීරයේ බර තව තවත් වැඩි වෙන එකයි. අංක 10 බුෆේ ක්‍රමයට ආහාර ලබා ගැනීම. බොහෝ දෙනෙක් බුෆේ ක්‍රමයට ආහාර ගැනීමේදී ආහාර පෙනෙන ස්ථානයක ඉඳලා තමයි ආහාර ලබා ගැනීම සිදු කරන්නේ. මේ හින්දා නැවත නැවතත් ආහාර බෙදා ගන්න ඔයාව පොළඹීමකට ලක් වෙනවා.
මෙන්න මේ කරුණ නිසා ඔයාට තරබාර වීමේ අවදානම 15%කින් පමණ වැඩි වෙනවා. අංක 11. ප්ලාස්ටික් වතුර බෝතල් භාවිතය අවම කරන්න. දවසකට අපි වතුර ලීටර් 2කට වඩා බොන්න ඕනේ. ඒ සඳහා අපි නොයෙකුත් විදිහේ වතුර බෝතල් පාවිච්චි කරනවා. ඔයත් සමහර විට වතුර බොන්නේ යොදා ගන්නේ BPA කියන ප්ලාස්ටික් වලින් හදපු වතුර බෝතල් වෙන්න පුළුවන්. නමුත් මේ BPA කාන්තාවන්ගේ මෙන්ම පිරිමින්ගේ සරු බව නැති කිරීමටත් ශරීරයේ බර වැඩි කිරීමටත් හේතු වෙන බව ඔබ දන්නවද? මෑතකදී කරපු පරීක්ෂණයකින් පෙනී ගිහිලා තියෙන්නේ BPA වැඩිම ප්‍රමාණයක් මූත්‍රාවල අඩංගු වන වැඩිහිටියන්ගේ අධික බර ඇතිවීමේ අවදානම වැඩි වී ඇති බවයි. අංක 12. අධික මානසික පීඩාවෙන් බැහැර වෙන්න. පැණිරස කෑම අඩු කළා වුණත් ඔයා මානසික පීඩාවෙන් සිටින කෙනෙක් නම් නිදිමත ගතිය, ප්‍රතිශක්තියට බාධා වීම, රුධිරයේ සීනි මට්ටම වැඩිවීම ආදී කරුණු නිසා තරබාරු බව ඇතිවීම වලට ලක් වෙන්න පුළුවන්. මානසික පීඩාවන්ගේ නිදහස් වීම තනිකරම තමන් මත රඳා පවතින දෙයක්. ඔයාට තියෙන මානසික පීඩනය සමනය කරගන්න යෝග ක්‍රියාකාරකම්, යහළුවන් හමුවීම, ගීත ඇසීම වගේ මේ දේවල් ඔයාට සිදු කරන්න පුළුවන්. මේ හරහා ඔයාගේ තරබාරු බව නැති කරගන්න ඔයාට පුළුවන් වෙයි. අංක 13. පෝෂණ කොටස් නිසි පරිදි අඩංගු ආහාර නොගැනීම. නිතරම ආහාර වේලෙන් සමහර ආහාර වර්ග ඉවත් කිරීම නිසා සමබල ආහාර වේලක් නොලැබී යන්න පුළුවන්. කාලයක් තිස්සේ කෑම පාලනයේ යෙදී ඉන්න අයටත් පෝෂණ ඌනතා ඇති වෙන්න අවදානමක් තියෙනවා. එනිසා ශරීරයට ඕන කරන පෝෂණ කොටස් හරියට නොලැබුණොත් ඔයාට ශරීරයේ බර අසාමාන්‍ය ලෙස වැඩි වෙන්න පුළුවන්. අංක 14. ඔයා ප්‍රමාණයට වඩා වැඩිපුර ආහාර උයනක නවත්තන්න. ආහාර වේලක් කොයිතරම් නිරෝගීමත් වුණත් ඔයා පමණට වඩා කෑම උයන කෙනෙක් නම් ඔයා ඔයාට නොදැනීම තරබාරු වීමට ලක් වෙනවා. ආහාර ප්‍රමාණය පාලනය කිරීම වැදගත්. ආහාර වේලෙන් භාගයක්වත් එළවලු අඩංගු වෙන්න ඕනේ. මස් වර්ග ඒ වගේම ප්‍රෝටීන් හා මේදයත් අඩංගු වෙන්න ඕනේ. අවම ප්‍රමාණවලින් මේ විදිහට සමබල ආහාර වේලක් උයා ගන්න ඔයාට පුළුවන් නම් ඔයාගේ ශරීරයේ හැඩය ලස්සනට තියාගන්න ඔයාට පුළුවන් වෙයි. අංක 15. නිසි කලට වෛද්‍ය පරීක්ෂණ සිදු කරන්න. ඔයා සාමාන්‍යයෙන් කොලෙස්ටරෝල් හා රුධිර සීනි මට්ටම වගේ දේවල් පරීක්ෂා කළා වුණත් කවදාවත් පෝෂණ ඌනතාවයන් ගැන වෛද්‍ය පරීක්ෂණ කරලා නැහැ නේද? පෝෂණ ඌනතා, ඔස්ටියෝපොරෝසිස්, හෘද රෝග, සමහර පිළිකා වගේ අහිතකර තත්ත්වයන් ඇතිවීමට බලපානවා. මේ නිසා හරි වේලාවට වෛද්‍ය පරීක්ෂණ කරන එක ගොඩක් වැදගත් වෙනවා. අංක 16. සියලුම අහිතකර වර්ගයේ මේද වර්ග ආහාරයට ගැනීමෙන් වැළකී සිටීම. ටිරාන්ස් කියන මේද වර්ගයේ අඩංගු ආහාර ගැනීම නිසා හෘද රෝග, බර වැඩිවීම වගේම ආගාධය වගේ තත්ත්ව ඇතිවීමට බලපාන බව ඔයා දන්නවද? ඒත් ඒ සියලුම මේද වර්ගවල තියෙන ආහාර සම්පූර්ණයෙන්ම ඉවත් කිරීම නම් සුදුසු වෙන්නේ නැහැ. ආමන්ඩ්, ඔලිව්, වෝල්නට්ස් වගේ ආහාරවල තියෙන මේද වර්ග ශරීරයට අහිතකර වෙන්නේ නැහැ. එනිසා මේ වගේ ආහාර හරහා ශරීරයට අවශ්‍ය මේදය ලබා ගන්න ඔයාට පුළුවන්. අංක 17. ආහාර පිසීමේදී යොදා ගන්නා රසකාරක පිළිබඳව දැනුවත් වෙන්න. අපි හැමෝම රසවත් ආහාර කෑමට ගන්න කැමති. ඒත් ඒවා පිළියෙල කරන්න මොන වගේ දේවල්ද යොදා ගන්න කියන එක අපි කවුරුත් හොයන්නේ නැහැ. ඒ කෑම ජාති වලට ගොඩක් මේදය හා ලුණු භාවිතා කරනවා නම් ඔයාගේ ශරීරයේ බර ගොඩක් වැඩි වෙන්න ඉඩ තියෙනවා. මේ නිසා ඔයාට ඔයාගේ ශරීරයේ බර අඩු කරගන්න ඕන නම් ඔයා කෑමට ගන්න ආහාර ජාති හදන්න ගන්න දේවල් ගැනත් සැලකිලිමත් වුණොත් වඩාත් යෝග්‍ය වෙයි. අංක 18. ආහාරවල අඩංගු සෝඩියම් ප්‍රමාණය ගැන හිතන්න. ඔයාගේ ආහාරයේ අඩංගු සෝඩියම් ප්‍රමාණය ගැන ඔයා සැලකිලිමත් වෙනවද? ගොඩක් වේලාවට චීස්, චෙරි, බර්ගර් වගේ ආහාරවල ගොඩක් සෝඩියම් තියෙනවා කියලා ඔයා දැනගෙන සිටියද? ශරීරයට දිනකට අවශ්‍ය ලුණු ප්‍රමාණය වෙන්නේ ලුණු මිරිගෑම් 230ක් වෙනවා. මේ වගේ සුළු ප්‍රමාණයක් ලුණු ශරීරයට අවශ්‍ය වෙන්නේ. ඉතින් අධික ලුණු භාවිතය අධි රුධිර පීඩනයට හේතු වීමකට ලක් වෙන්න පුළුවන්. අංක 19. ඔයා ආහාර ගන්නේ විශාල පිඟානකද? පොඩි පිඟානක් භාවිතා කරන්න. ඔයා දිනපතා ආහාර ගන්න පිඟාන ලොකු එකක් නම් ඔයා නොදැනීම විශාල ආහාර ප්‍රමාණයක් ඔයාගේ ආමාශය වෙත යනවා. මේ නිසා ඔයා තරබාරු වීමේ හැකියාව වැඩි. අන්න ඒ නිසා ආහාර ගන්නකොට කුඩා පිඟානක් යොදා ගැනීම බර අඩු කරගන්න දායක වෙනවා. අංක 20. කෑම මේසයට ඍජුවම ආහාර බෙදා ගැනීම තරබාරු බව වැඩි කරනවා. සමීක්ෂණයක් මගින් පෙනී යන්නේ ඍජුවම කෑම මේසෙන් ආහාර බෙදා ගන්නා පුද්ගලයන් අතරින් 35%ක්ම වැඩිපුර ආහාර ගන්නා බවයි. හැබැයි බුෆේ මගින් ආහාර ගැනීමේදී ඔයා වැඩිපුර ආහාර ගන්න එකෙන් වැළකෙනවා. අංක 21. ප්‍රමාණවත් තරම් ජලය පානය කරන්න. අපේ ශරීරයට සාමාන්‍යයෙන් දවසට වතුර ලීටර 2ක්වත් ඕන වෙනවා. ප්‍රමාණවත් තරම් ජලය පානය කිරීම ශරීරයේ දහපත් ක්‍රියාකාරීත්වයට වැදගත් වෙනවා.
ජලය පානය කිරීම පිළිබඳ වීඩියෝවක් අපි ඔබට කලින් ඉදිරිපත් කළා මතක ඇති. ඔයා දන්නවද ආහාර ගැනීමට විනාඩි 30කට කලින් වතුර වීදුරුවක් පානය කිරීම මගින් ඔයාගේ බර 30%කින් අඩු කරගන්න පුළුවන් කියලා. අංක 22 අහිතකර මිතුරන්ගේ බලපෑම අඩු කරන්න. නවත්තම සොයා ගැනීමකට අනුව පෙනී ගිහින් තියෙන්නේ ඔබේ මිතුරන් ස්ථූල අය නම් ඔබත් ස්ථූල වීමේ ඇති හැකියාව 57%කින් පමණ වැඩි බවයි. මීට සැබෑ හේතුව වන්නේ මෙවැනි යහළුවන් සමග සිටින ඔයත් වැඩිපුර කෑම ගන්න පෙළවීමයි. ඔයාගේ සහ ඔයාගේ යාළුවගේ බර වැඩි නම් කරන්න ඕන හොඳම දේ වෙන්නේ දෙන්නම එකතු වෙලා බර අඩු කරගන්න එකයි. අංක 23 තමන්ගේ බර නිතර මැන බලන්න. නිතර බර මනින පුද්ගලයන්ගේ බර අඩු කරගැනීමේ වේගය එසේ නොකරන පුද්ගලයෙකුට වඩා ඉතාමත් වැඩි වෙනවා. ඉතින් ඔයාට ඔයාගේ ශරීරයේ බර අඩු කරගන්න ඕනේ නම් නිතර නිතර බර මනින්න අමතක කරන්න එපා. මේ නිසා ඔයාගේ ශරීරයේ බර ගැන අවධානයෙන් පසුවීම ඉතාමත් වැදගත් වෙනවා. අංක 24 පළතුරු පානයන් භාවිතා කරන්න. ඔයා ගොඩක් කෑම ජාති බීම ජාති ලබා ගත්තත් පළතුරු කෑමට ගන්නේ අඩුවෙන් කියලා අපි දන්නවා. වර්තමානයේ පළතුරු පානයන් වෙනුවට තියෙන්නේ අධික සීනි සහිත සිරප් වර්ගයන් වෙනවා. නමුත් ස්වාභාවික පළතුරු පානය කළොත් ඔයාගේ ශරීරයේ බර අඩු කරගන්න ඔයාට පුළුවන් වේවි. අංක 25 හැඟීම් බර ආතතික අවස්ථාවලදී ආහාර ගන්න ප්‍රමාණය අපි නොදැනුවත්වම ඉතාමත් වැඩි වෙනවා. එනිසා මේ වගේ අවස්ථාවල ඔයාගේ බර වැඩි වෙන්න තියෙන හැකියාවත් වැඩි වෙනවා. මෙවැනි අවස්ථාවල බබල්ගම් සැපීම වතුර වීදුරුවක් පානය කිරීම ආදිය ඉතාමත් හොඳ විකල්ප වෙනවා. අපි මේ කියපු කරුණු ටික ගැන අවධානය දුන්නොත් ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ ශරීරයේ බර අඩු කරගන්න. ඒ වගේම මේ දේවල් හරහා නිරෝගී ජීවිතයක් ගත කරන්න හැකියාව ඔයාට ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ ඔබට වැදගත් වුණා නම් අද දවස නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉදිරියෙන් තියෙන සීනුව පොත්තම ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්.